සුබ දවසක්. අපේ ස්ක්‍රිප්ට් එකකට වොයිස් එකක් නිර්මාණය කර ගැනීමට භාවිතා කරන ප්‍රධාන වෙබ්සයිට් එකක් තමයි 11 Lab කියලා කියන්නේ. නමුත් මේ 11 Lab එකෙන් වොයිස් නිර්මාණය කර ගැනීම සීමිත වෙනවා. මේකේ අසීමිතව වොයිස් නිර්මාණය කර ගැනීමට අවශ්‍ය නම් ප්‍රෝ ෆීචර්ස් එක බයි කරන්න ඕන වෙනවා. මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ මේ 11 Lab වෙනුවට අපිට භාවිතා කරන්න පුළුවන් අන්ලිමිටඩ් වොයිස් නිර්මාණය කිරීමටත් හැකියාව තියෙන ප්‍රෝ වර්ෂන් එකක් බයි කිරීමට අවශ්‍ය නැති වෙබ්සයිට් එකක් ගැනයි. මම මුලින්ම මගේ Chrome එකේ මේ විදිහට අලුත් ටැබ් එකක් ඕපන් කරගෙන මේකේ ටයිප් කරගන්නවා openai.fm කියලා. ඊට පස්සේ මේ විදිහට සර්ච් කරගන්නවා. දැන් අපට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන වොයිස් කියන තැනින් අපට කැමති වොයිස් එකක් තෝරගන්න පුළුවන් වෙනවා. මම මේ විදිහට මෙතන එක වොයිස් එකක් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ පහළින් වයිබ් කියන තැනිනුත් අපට කැමති වයිබ් එකක් තෝරගන්න පුළුවන්. මං ඒකේ ස්පෝට් කෝච් කියන එකම දෙනවා. දැන් මම මෙතනින් ප්ලේ කරලා පෙන්නනවා. What's up, sports fans? Welcome to the final whistle. I'm your host, and today we're breaking down last night's epic. දැන් ඔයාලට අවශ්‍ය නම් මෙතනින් වයිබ් එක වෙනස් කරලා ඔයාලගේ ස්ක්‍රිප්ට් එකක් මෙතනට ඇතුළත් කරලා ප්ලේ කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඒ විදිහට ප්ලේ කරගන්න ස්ක්‍රිප්ට් එක ඔයාලට පහළින් ඩවුන්ලෝඩ් කියන අයිකන් එක උඩ ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙනවා. අපේ චැනල් එකෙන් ගෙන එන්නේ කොහොමද AI භාවිතා කරලා නොමිලේම වීඩියෝ, ඔඩියෝ වගේ දේවල් නිර්මාණය කරගන්නේ කියලායි. ඉතින් ඒ වගේ දේවල් ඉදිරියටත් දැනගන්න කැමති ඔයාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා මතක් කරනවා.